මේ වෙලාවේ පුතේ කෙලින් ඉන්න ඕන. මේ වෙලාවේ පුතේ කෙලින් ඉන්න ඕන. මෙතන මේ කෙලින් ඉන්න ඕන කියලා කියන්නේ හිටගෙන ඉන්න ඕන කියන එක නෙමෙයි. හිටගෙන ඉන්න ඕන කියන එක නෙමෙයි. නමුත් වැඩ පිළිවෙලට කරන්න ඕන. අර කොන්ද පන තියාගෙන ඉන්න ඕන කියන කතාව තමයි මෙතන කියන්නේ. ඔළුව කෙලින් තියාගෙන වැඩ කරන්න ඕනි කියලා කියන්නේ අපි. අපි සාමාන්‍යයෙන් එහෙම වාක්‍යයක් කියනවා නේද? A son must keep his head up. මට ඔයාලගෙන් දෙන්නෙක් ඕන ඉස්පිරිතාලේ මිනිහක් තියෙනවා ඒක ගේන්න. I needed two of you to bring a body from the hospital. දැන් තනියෙන් දෙයක් ගේන්න බැරි නම් කීප දෙනෙක් අවශ්‍ය වෙනවනේ මොකක් හරි දෙයක් ගේන්න. මිනිහ ගැන විතරක් නෙමෙයි මම කියන්නේ ඕනම දෙයක්. මට ඔයාලගෙන් 3 දෙනෙක් ඕන. I need 3 of you. මට අර ෂර්ට් එක දෙන්න. ඔයා ඒ විදිහට කියනව නේද? ගමනක් යන ලේසි වෙන වෙලාවට අමේ මට අර ෂර්ට් එක දෙන්න. වයිෆ්ට නම් මට අර ෂර්ට් එක දෙන්න. දැන් කුස්සිය උයනවා නම් ඔයාට කියන්න පුළුවන් මට අර පිහිය දෙන්න. මට අර පිහිය දෙන්න. Give me that knife. Give me that knife. මේක මාර කතාවක් නේ. This is a funny story. මේක විහිළු කතාවක් කියලා කියන්නත් පුළුවන්. අපි තව උදාහරණයක් අරගෙන බලමු. මේක සත්‍ය කතාවක් කියලා කියන්නේ. මේක ඇත්ත කතාවක්. මේක විහිළුවට ගන්න එපා. මේක ඇත්ත කතාවක්. This is a true story. ඔයා මගේ ගෙට ගෙනි තියලා කියනවා ඒක මගේ වැරද්දලු. ඔයා මගේ ගෙට ගෙනි තියලා කියනවා ඒක මගේ වැරද්දලු. You set my house on fire. You set my house on fire කියලා කියන්නේ ඔයා මගේ ගෙට ගෙනි තිබ්බා. ගෙට ගෙනි තිබ්බා විතරක් නම්මද ඊට පස්සේ කියනවා ඒක මගේ වැරද්දක් කියලා. බොන එක ඔයාලට අලුත් දෙයක් නෙමෙයිනේ යාළුවනේ නේ. හැම නිතරම කරන්නේ බොන එකනේ. Drinking is not new to you guys. Guys කියලා කියන්නේ යාළුවනේ guys. Drinking කියලා කියන්නේ වතුර බොන එක නෙමෙයි මත්පැන් පානය කරන එක. සිගරට් කියන්නේ අලුත් දෙයක් නෙමෙයිනේ ඔයාලට. එකක් නිමනකොට එකක් පත්තු කරනවා. එකක් නිමනකොට එකක් පත්තු කරනවා. Cigarettes are not new to you guys. මෙතන අලුත් දෙයක් කියලා උනේ ඔයා නිදාගෙන හිටපු එක විතරයි. The only new thing was that you were sleeping here. අපි තව උදාහරණයක් අරන් බලමු. මෙතන උනේ මොකද්ද කියලා ඔයා මට කියන්න එන්න ඕනේ. මෙතන වෙච්ච එකම අලුත් දේ ඔයා එයාලත් එක්ක රණ්ඩු කර කර හිටපු එක විතරයි. Having a conflict කියලා කියන්නේ ගැටුමක් ඇති කර ගන්නවා. Having a conflict ගැටුමක් ඇති කර ගන්නවා. අපිට පොලිසිය යන්න ඕනේ නෑ. මොකද පොලිසිය යන්න තරම් ප්‍රශ්නයක් මෙතන උනේ නෑනේ. We don't want go to the police. අපි තව උදාහරණයක් කරන් බලමු. අපිට අද ඉස්කෝලේ යන්න ඕනේ නෑ. මරු. ගොඩක් ළමයි ඉස්කෝලේ යන්න කැමති නෑනේ. ගෙදරට වෙලා සෙල්ලම් කර කර ඉන්න තියෙනවා නම් ඒ තරම් දෙයක් නෑ ළමයින්ට. ගොඩක් අය යන්න කැමති නෑ වගේම කැමති ළමයිනුත් ගොඩක් ඉන්නවා. We don't want go to the school. We don't want go to the school. We don't want to කියන වාක්‍යයට එකතු කරලා කොහේ හරි යන්න තියෙන ස්ථානයක් ගැන කියලා පෝස්ට් ඔෆිස් එහෙම නැත්නම් තැපැල් කාර්යාලය කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔෆිස් එක කාර්යාලය එහෙම කියලා ඔයාලට කියන්න පුළුවන්. එහෙම නැත්නම් ක්‍රියාවක් යොදලා go there. We don't want to go there. අපිට එහි යන්න ඕනේ නෑ. නෑ. එයාලා මෙහි ඉන්න ඕනේ නෑ. They don't want to come here. They don't want to come here. එහෙම කළා වගේ නෙමෙයි. එහෙම කළොත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. If we do that, අපි එහෙම කළොත් it will be a huge problem. ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. Huge problem කියලා කියන්නේ ලොකු ප්‍රශ්නයක්. Huge කියන්නේ විශාල, ලොකු. ඔයා එහෙ ගියොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙයි. මොකද ඒගොල්ලෝ ඇත්ත එක තරහයිනේ. If you go there, it will be a huge problem. If you go there, it will be a huge problem. ඔයා එහෙ ගියොත් ලොකු ප්‍රශ්නයක් වෙයි. ඔයාට ප්‍රශ්නයක් තියෙනවා නම් ඔන්න ඔය කොහෙවත් යන්න ඕනේ නැහැ. ගෙදරට වෙලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එකත් මෙහෙම අවසන් වෙනවා. ඔයාට බොහොම